අයිබෝන් අපි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ අපිට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන CSS tips 5ක් ගැන. මුලින්ම බලන්න යන්නේ මොකක් හරි එලිමන්ට් එකක් වෙබ් පේජ් එක සෙන්ටර් කරන්නේ කොහොමද කියලා. මම ක්‍රියේට් කරගන්නම් h1 එලිමන්ට් එකක්. දැන් මේක අපිට පේජ් එකේ සෙන්ටර් කරගන්න ඕන නම් අපිට කරන්න තියෙන්නේ CSS වලට ගිහිල්ලා body element එකේ දෙනවා මුලින්ම display grid කියලා. ඊට පස්සේ අපි මේකේ height එක දෙන්න ඕනේ, screen height එක. ඒකට මෙන්න මේ විදිහට අපිට දෙන්න පුළුවන් height 100 viewport height එහෙම නැත්නම් VH. අන්තිමට අපිට දෙන්න තියෙන්නේ place items center කියලා. එතකොට මේ item එක page එකේ මැදට එනවා. ඊළඟට බලන්න යන්නේ CSS පාවිච්චි කරලා page එක ඇතුලේ smooth scroll කරන්නේ කොහොමද කියලා. මේක ටෙස්ට් කරලා බලන්න අපිට page එකේ content මොන හරි තියෙන්න ඕනේ. ඉතින් මම මුලින්ම create කරගන්නම් div elements 5ක් විතර. ඒක ඇතුලේ අපි create කරගමු h2 element එකකුයි තව ඒක යටින් paragraph එකකුයි. ඒ paragraph එකට අපි දෙමු sample text එකක් වචන 200ක විතර. ඊට පස්සේ මේ h2 element එකට අපි දෙනවා id එකක්. මොකද ඒක අපි link කරගන්න ඕනේනේ. ඒකින්ද අපි දෙමු id එකක් sub heading කියලා ඒකේ number එක. ඊළඟට ඒකේ text එකෙත් දෙමු අපි sub heading කියලා ඒකේ number එක. හරි දැන් මේක tab එක press කරාම අපේ sample text එක create වෙනවා. ඊට පස්සේ අපි උඩින්ම ආයිමත් create කරගමු links ටිකක්. hyperlink 5ක් ඕනේ අපිට. එතකොට මේකේ href attribute එකට එන්න ඕනේ අපේ subheadings වල links ටික. මෙන්න මේ විදිහට subheading ඊට පස්සේ ඒක number එක දාලා ඊළඟට අපි මේකේ text එක දෙමු subheading කියලා ඒකේ number එක. හරි දැන් අපි links පහකුත් create කරා. දැන් මේ link එක click කරාම මොකද වෙන්නේ? ඔයාලට පේනවා ඒ අදාළ heading එකට page එක jump වෙනවා. නමුත් ඒකේ අර scroll වෙනවා අපිට පේන්නේ නැහැ. අපිට පුළුවන් CSS පාවිච්චි කරලා මේක scroll වෙන එක smooth කරන්න මෙන්න මේ විදිහට HTML element එකට ගිහිල්ලා CSS වල දෙනවා scroll behavior කියන property එක ඒකේ value එක දෙනවා smooth කියලා. දැන් අපි ආයිමත් මුලට ගිහිල්ලා මේ link එක click කරොත් ඔයාලට පේනවා මේ scroll වෙන එක අපිට පේනවා අර ඉස්සෙල් වගේ jump වෙන්නේ නැහැ. මේක smoothly scroll වෙනවා. ඊළඟට බලන්න යන්නේ CSS Variables ගැන. දැන් අපි කියමු ඔයා මොකක් හරි ලොකු project එකක වැඩ කරනවා නම් අපි මේකේ subheadings වල color එක වෙනස් කරලා බලමු. එතකොට h2 color අපි කියමු maroon කියලා. දැන් අපි කියමු මේ වෙන වගේ page එකේ තවත් තැන්වල ඒ වගේම අපි කියමු links වලත් color එක maroon කියලා. උඩට ගියහම පේනවා මේ links වල colors ටිකත් maroon වෙලා තියෙනවා. දැන් මේක අපිට මේ වගේ page එකේ තියෙන elements වල colors එකපාර වෙනස් කරන්න උනොත් ඔයාලට වෙනවා එකින් එක ගිහිල්ලා වෙනස් කරන්න. ඉතින් මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන් CSS Variables. එතකොට ඒ variables ටික ඔයා create කරගන්න ඕනේ root element එක ඇතුලේ :root කියලා දීලා. එතකොට තමයි ඔයාලට මේ page එකේ හැමතැනම මේ variables පාවිච්චි කරන්න පුළුවන්. එතකොට CSS variable එකක් නමක් දෙනකොට දෙන්න ඕනේ dash දෙකක් දීලා අපි කියමු theme color කියලා. මෙන්න මේ විදිහට මෙතන dash එක ඔයාලට කැමති නම් මැද්දේ dash එක අත්‍යවශ්‍ය නැහැ. ඔයාලට කැමති නම් දෙන්න පුළුවන්. නැත්නම් නොදීන්නත් පුළුවන්. එතකොට අපි කියමු මෙතන maroon කියලා දෙනවා. ඊළඟට තියෙන්නේ ඒ අදාළ color එක එන්න ඕනේ තැනට ඔයාලට ගිහිල්ලා කරන්න තියෙන්නේ මේ වා කියන function එක use කරනවා CSS වල. ඊට පස්සේ අපි උඩ දීපු color එකේ name එක දෙනවා. ඊට පස්සේ අපි ඒක copy paste කරගමු මෙතනටත්. දැන් ඔයාලට පේනවා තාම අපේ page එකේ colors ඒ විදිහටම වැඩ කරනවා. දැන් මේකේ වාසිය තමයි ඔයාලට තියෙන්නේ කෙලිම මේ root එකේ තියෙන variable එකේ color එක වෙනස් කරන්න තියෙන. අපි blue color එක දුන්නොත් ඔයාලට පේන මුළු page එකේම ඒ අදාළ තැන්වල color එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ variables පාවිච්චි කරන්න පුළුවන් colors වලට විතරක් නෙමෙයි. අපි කියමු මොකක් හරි border width එකට ඔයාලට දෙන්න ඕනේ 2 rems කියලා. ඉතින් මේකත් ඔයාලට මොකක් හරි අවශ්‍ය තැනක border එක width එකක් දෙන්න ඕන නම් එහෙම නැත්නම් border එකේ thickness එක දෙන්න ඕන නම් මෙන්න මේ variable එක මේ var function එක පාවිච්චි කරලා අවශ්‍ය තැන දෙන්න පුළුවන්. හරි. ඊළඟට බලන්න යන්නේ aspect ratio එක ගැන. මේක ඔයාලට ගොඩක් වෙලාවට useful වෙනවා. ඔයා මොකක් හරි web page එකක videos insert කරනවා නම්. අපි බලමු කොහොමද ඒක useful වෙන්නේ කියලා.
දැන් අපි කියමු මේ පේජ් එකේ උඩින්ම මම දාන්නම් මගේ වීඩියෝ එකක් YouTube වලින් copy paste කරගත්ත මේකේ iframe එක. හරි. දැන් ඔයාලට පේනවා මේ වීඩියෝ එක page එකේ insert වෙලා තියෙනවා. නමුත් මම දැන් මේක resize කරනකොට මේක මේ responsive නැහැ මේ වීඩියෝ එක. ඉතින් අපි මෙතනට දීලා බලන්න පුළුවන් 100% width එක මෙන්න මේ HTML element එකේ තියෙන attributes වලට height එකක් දෙන්න පුළුවන් 100% කියලා. එතකොට මොකද වෙන්නේ? ඔයාලට පේනවා මේකේ height එක හරියට හැදිලා නැහැ. නමුත් දැන් width එක නම් responsive වෙලා තියෙනවා. ඉතින් මේ height එක width එකයි දෙකම එකපාර අපිට adjust කරගන්න පුළුවන් CSS වලට ගිහිල්ලා ඔයා දුන්නොත් iframe aspect ratio කියන property එකට දෙන්න තියෙන්නේ. ඒකේ aspect ratio එක. ඒකට සාමාන්‍ය YouTube වීඩියෝ එක aspect ratio එක 16/9. ඒ කියන්නේ 16ට 9 අනුපාතය. ඒකට දැන් ඔයා page එක resize කරලා බැලුවොත් ඔයාලට පේනවා අපේ page එක resize වෙනවා. ඒ වගේම වීඩියෝ එකත් ඒ වීඩියෝ එකේ aspect ratio එක maintain වෙනවා. ඉතින් ඔයාලට මේක videos වලට විතරක් නෙමෙයි මොකක් හරි div element එකක් වුණත් මේ විදිහට resize කරගන්න පුළුවන් aspect ratio එක දීලා. අන්තිමට බලන්න ඉන්නේ accent color කියන property එක. දැන් මම මේ ටික erase කරගන්නම්. දැන් ඔය web forms එක වැඩ කරනකොට මොකක් හරි page එකකට අපි දැම්මොත් අපි කියමු radio box එකක්. එහෙම නැත්නම් check box එකක්. මම elements වල size එක වැඩි කරගන්නම් CSS වලට ගිහිල්ලා අපි දෙමු width එක 100 වැඩි අපි කියමු 50 pixels කියලා. height එකක් දෙමු. height 50 pixel. අපි target කරමු අපේ check boxes වෙනම මෙන්න මේ විදිහට type check box එකයි ඊළඟට radio එකයි. හරි. දැන් අපි මේවා ටික් කරාම ඔයාලට පේනවා මේකේ තියෙන්නේ blue color එක by default. ඉතින් ඔයගේ web page එකේ මොකක් හරි වෙන color theme එකක් තියෙනවා නම් මේක වෙනස් කරන්න අපිට මෙතන color කියලා දීලා මේක වැඩ කරන්නේ නෑ ඒ විදිහට. හරි. ඉතින් ඒකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් property එක තමයි accent color කියන property එක. ඔයාලට මේක දෙන්න පුළුවන් red කියලා එහෙම නැත්නම් ඔයා කැමති පාට. එතකොට ඔයාලට පේනවා මේ අදාළ items එහෙම නැත්නම් elements වල color එක වෙනස් වෙනවා. ඉතින් මේක වැඩ කරනවා මේ input එකේ radio button සහ check box වලට. ඊට අමතරව තව තියෙනවා progress කියන element එක. එතකොට ඔයාලට දැන් මේකේ default color එකත් blue. ඔයාලට ඒක දෙන්න පුළුවන් progress accent color red. හරි. දැන් ඔයාලට පේනවා දැන් මේ progress එකෙත් color එක වෙනස් වුණා. ඒ එක්කම අනිත් එක තමයි input range කියන element එකත් ඔයා දුන්නොත් accent color එක red කියලා එහෙම නැත්නම් ඔයාලට කැමති color එකක් input type range ඒකත් වෙනස් වෙනවා. ඉතින් ඒ තමයි අපේ CSS tips 5. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.